கர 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 මට යතුරු දෙන කිසිම දෙයක් කර මොකුත්ම කරන්න හම්බෙන්නේ. ආච්චිලා එහෙම නැගිටිනකොට මම ඉඳගෙන ඉඳලා කර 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 ඉතින් සර් ඔය යට පේන්න මේක අස්ති අස්ති දෙගන්න ඔයිට වඩා උඩනේ නෑ නෑ ජං ජංගාස්ති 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 එහෙ නැත්තම් හිතන්න පුළුවන් අදාන දින එකයි හෙට අඳින දින එකයි හරි මේක හරි පරිස්සමෙන් දැන් ඔය ජිම් වල එහෙම දැන් යකඩ උඩ මෙහෙම කරලා ඔහොමම ගන්නව නැතුව ධන හිස කෙලින් තියාගෙන මේකෙන් නිමි ඔක කරන්න හොඳම දෙයක් හොඳම නැති දෙයක් ඈ හරි තේරෙනවද මූමන්ට්ස් වල තමයි යොමුනා හෙලෙන්න දැන් උදාහරණයක් මේ කෝ කම්පෙත්තේම අස්ති වලින් හැදුනා නම් මොනව වෙයිද නිකන් නිදා ගන්න පුළුවන් වෙයිද බයිසිකල් එක ස්ටෑන්ඩ් එක හොවගේ නේද බෑනේ මුණින් අතට ඉන්න පුළුවන්ද මුහුණේ බෑ එක්ක මෙහෙම වැටෙනවා තේරෙනවද දැන් ඇත්තට මේක කාටිලේජ් වලින් ඇතුන එක ලොකු දෙයක් නැත්තම් මේ මෙලෝ රෙද්දා කරගන්න හම්බෙන්නේ නැහනේ ඉතින් ඒ නිසා මේ බාහිරට නිරන ගොඩක් තැන් කාටිලේජ් තියෙන එක ලොකු දෙයක් ඒකයි කේස් එක නැත්තම් මේ නිකන් මෙහෙම හිතන්නකෝ නිකන් මේ මොකුත්ම කරගන්න හම්බෙන්නේ නැහැ අනිත් එක මේ සන්ධිවල තියෙනවා කාටිලේජ් ඇයි කියන්න දැන් ඇයි ළමයි නිතර මේක හප්පච්චි ආස්ති තිබ්බනම් කර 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 මට යතුරු දෙන කිසිම දෙයක් කර මොකුත්ම කරන්න හම්බෙන්නේ ඊළඟට මට කියන්න කාටිලේජ දුර්වල වුණාම එහෙනම් එන ප්‍රශ්නයක් කාටිලේජ දුර්වල වෙන්න වෙන්න ඔය සවුන්ඩ් එක ඔය අම්මල හැම නැගිටිනකොට ආච්චිල හැම නැගිටිනකොට මම ඉඳගෙන ඉඳලා කර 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 අර සද්දේ මන්න ගැටලු ඈ තේරුම් ගන්නද එහෙනම් හරි ඈ තුන්වෙනි එක ස්වරාලේ වූ කාටිලේජ ස්වරාලය කොහෙද ඒක තියෙන්නේ ස්වරාලේ වූ කාටිලේජ දැන් ඒවා ඔයාලට නිකන් අල්ලලා බලන්න පුළුවන් ඒවා අයියෙන් ඔබන්න එපා ඈ මේකනේ නිකන් පොඩ්ඩක් බලන්නකො නිකන් අස්තිමේ ගතියක්ද දැනෙන්නේ ඊට වඩා ප්‍රත්‍යස්ත ගතියක්ද කියන්නේ පොඩි ප්‍රත්‍යස්ත ගතියක් නැති ඉන්නේ දැන් මෙහෙම නෑ කියන්න එපා ඈ දැන් පැහැදිලිනේ මේක කාටිලේජ කියන්නේ නෑ වෙන්න බෑනේ තේරුණාද විස්තරේ ඔන්නේ ඊළඟ හතර දිගු අස්තිවල ඒ කියන්නේ දැන් මේ අතේ නම් මෙන්න මේක ප්‍රගණ්ඩාස්තිය ඊළඟ මේ අරාස්තිය අන්වරාස්තිය ඌර්වස්තිය ජංගාස්තිය අනුජංගාස්තිය ජංගාස්තිය අනුජංගාස්තිය ඉතින් සර් ඔය යට පේන්න මේක අස්ති දෙගන්න ඔයිට වඩා උඩනේ නෑ නෑ ජංගාස්ති ජංගාස්ති එහෙ නැත්තම් හිතන්න පුළුවන් අදාන දින එකයි හෙට අඳින දින එකයි හරි දිගු අස්තිවල සන්දාන පෘෂ්ඨවල දිගු අස්තිවල සන්දාන පෘෂ්ඨවල ඒ කියන්නේ ඒ අස්ති හම්බෙන මුහුණක් සන්දාන පෘෂ්ඨවල හමුවන කාටිලේජ චිකන් කනවනම් ඕව හමු වෙනවා ඩ්‍රම් ස්ටික්ස් වල කෙලවරි මොන වුණත් ඒක කනවනේ මස් කෑව නොකෑව ඒ ජරබර කෑල්ල අනිවාර්යෙන්
ඒක කාලා මස් අඩුයි වගේ නම් එතනින් නවතින්නේ නැහැ. අස්තියෙත් කොටසක් යවනවා කොහොම හරි. ඕවට තමයි කියන්නේ කශේරුකා අතර තියෙන ඩිස්ක් නිසා. මොන කශේරුකා මඩල්ද? අන්තර් කශේරුක මඩල්. දැන් මේක මැද්දෙන් තමයි මෙහෙම සුසුම්නාව යන්නේ ලස්සනට. හරි, අහගන්නකෝ. වෙනදී බර උස්සන්න වගේ ගියාම දැන් මෙහෙම නැමිලා බර උස්සද්දී එයාගේ බර උස්සන බලය ගන්නේ තමන්ගේ කොන්දෙන්නම්. ඒ බලය සඳහා වැය වෙන්නේ, ඒ බලය සඳහා දායක වෙන්නේ එයාගේ වෙන අස්ති නෙමෙයි, කොන්දේ තියෙන එක. මේක මොකද්ද? කොන්දේ තියෙන දැන් මේ තනි එක කශේරුව. ඒ කශේරුකා තමයි මේකට දායක වෙලා තියෙන. දැන් අපි දන්නවා කශේරුව කියන්නේ තනි එකක් නෙවෙයි, අස්ති කීපයක එකතුවක්. එතකොට මේ කෑලි කෑලි එකට අලවලා තියෙන්නේ මොන මඩල් වලින්ද? අන්තර්ගශේරුක මඩල්. මෙහෙම උස්සද්දී සමහර විට මේ කෑලි දෙකක් මෙහෙම තියෙන මෙහෙම වෙන්න පුළුවන්. අර හරි දැන් පරිස්සමෙන් උසල ගන්න එක මෙහෙම වෙන්න පුළුවන්. ඈ උනා කියන්නේ, උනා කියන්නේ මොකද්ද ඇදෙන්නේ? මේවා නම් අපහු මොන හරි කරගත්ත හැකියි. මේක මොකද ඇදෙන්නේ? හම්මච්චී ඕනේ නෑ. ඉතින් මේක මෙහෙම වෙලා නිකන් හිතන්නකො, මෙහෙම නිකන් මේක ලෙස්සලා ගියා කියලා. මෙන්න මේ වගේ මෙතනින් ඔහොම වෙනවා. කියන්නේ සමහර විට කෙනෙක්ගේ පල්ලෙහා, එතනින් පල්ලෙහා මොනවා වෙන්න පුළුවන්ද? පණ නැති වෙන්න පුළුවන් ටික කාලයක් දක්වා. සුසුමක් කැඩුන්නේනේ, ඒ නිසා ටික කාලෙකින් රිකව වෙනවා. තේරෙනවද? එක්කෝ අවුරුදු ගාණක් යනකම් පහළ කොටස හරියට ෆන්ක්ෂන් වෙන්නේ එක්කෝ මැරෙනකම්. එන්න කතන්දරයක් මේක. ඉතින් ඒ නිසා මේ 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 මේක හරි පරිස්සමින්. දැන් ඔය ජිම් වල එහෙම දැන් යකඩ උඩ මෙහෙම කරලා ඔහොමම ගන්නවා. ඔය ගොඩක් ඔය මේ මේ ගෙවල් වල වීගෝනි උස්සද්දි මෙහෙම බය නැතුව ගන්නවනේ. එහෙම නෙමෙයි කරන්නේ, ඒ බලය ධන හිසෙන් ගන්න ඕන. ඒතර මෙහෙම නැමිලා ධන හිසෙන් තමයි ඉස්සෙන්නේ. තේරුණාද? මෙහෙම අරගෙන මෙහෙම නැතුව ධන හිස කෙලින් තියාගෙන මේකෙන් නිමි. ඔක කරන්න හොඳම දෙයක්, හොඳම නැති දෙයක් ඈ. හරි පරිස්සම් වෙන්න ඕනේ ඒකට. මොකද තරුණ කාලේ වේදී වුණොත් ආයෙ ගොඩ ගන්න හම්බෙන්නේ අවුරුදු ගාණක් යනකම්. වයස කාලේ කොහොමද වුණත් ඉතින් ඒක ගැටලුවක් තමයි. මොකද මං කියන්නේ තරුණ කෙනෙකුට ලොකු ගැටලුවක් නේ ඒක. හරි? හා ඔන්නේ. එතකොට ජිම් එකේ වුණත් මෙන්න මෙහෙම මේ ඇන්ගල් වෙන්න ඕන. මෙහෙම මෙහෙමයි ගන්න. නැතුව මේක මෙහෙම අරගෙන එහෙම නෙමෙයි ඈ. ඔය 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 එක්සයිස් එක ගොඩාක් කට්ටිය වරදම කරන්නේ. මෙහෙම කළා මේ එහෙම නෙමෙයි. මෙහෙම වෙලා මෙන්න මෙහෙම වෙලා මෙහෙමයි ගන්න. හරි? ඒවා අහගන්න. ඕකේ තව ඉතින් කකුල් දෙක මෙහෙම වෙන්න ඕනේ. මම මෙතන එක්සයිස් කරන හැටි කියලා දෙන්නේ නැහැ. එතකොට අර විස්තරය ඒකයි.